ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. branded Dell machine වල ඔයගොල්ලන්ට boot menu එක හදාගත්තී boot menu එක හදාගත්තත් සමහර අවස්ථාවල ඔයගොල්ලන්ගේ desktop එකේ තියෙන hard එකේ partition එක එක්කෝ SSD එකක් ගහලා තියෙනවා ඒකේ partition එක පෙන්වන්න නැතුව යනවා. එතකොට ඒක අපි මේ 12 gen machine වල මේකේ වෙනම settings එකක් තියෙනවා හදාගන්න. ඉතින් මම ඕගොල්ලන්ට ඒ settings එක කොහොමද හදාගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට power එක on කරන්න. power එක on කරලා ඕගොල්ලෝ F12 press කරන්න. ඉතින් මේ විදිහට press කරන්න ඕනේ නැහැ. දන්නේ නැද්ද ඉතින්? එක සැරයක් press කරාම ඇති. හරි ඉතින් ওই විදිහට F12 press කරලා ඕගොල්ලන්ට press කරාට පස්සේ ඕගොල්ලන්ට එනවා මේක තමයි boot order එක. මේක short boot order එක F12 එක. ඔයාලට BIOS යනවා නම් යන්න තියෙන්නේ F2 එක. හැබැයි මේක boot order එක යනවා නම් F12 ලවන්නේ Dell වල. එතකොට ඔයගොල්ලන්ට මේ විදියට වම් අත පැත්තේ පෙන්නනවා UEFI file format එකේ pen එක අරගෙන තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට මෙතෙන්ට ගියාට පස්සේ ඔයගොල්ලෝ settings ටිකක් පෙන්නනවා. මේ settings වල මෙතෙන්ට යන්න ඕගොල්ලෝ BIOS setup කියන එකට. එතකොට BIOS setup කියන එකට ගියාම ඔයගොල්ලෝ වම් අත පැත්තෙන් පෙන්නයි storage කියන එක. ඒතකොට storage select කරාම ඔයගොල්ලන්ට මෙතන option තුනක් දෙනවා. option තුනෙන් ඔයගොල්ලෝ option එක දාන්න ඕන. මෙතන තියෙනවා මැද HCI/NVMe කියන option එක select කරන්න. එතකොට ඒක select කරාට පස්සේ ඕගොල්ලොන්ට select කරලා එතකොට ඒකේ එන message එක yes කරන්න. yes කරාට පස්සේ ඕගොල්ලොන්ට මේක එතකොට මෙතන අහනවා මේක save කරන්නද කියලා. එතකොට යටින් ඕගොල්ලෝ option එක තියෙනවා යට ගියාම එතන තියෙනවා apply change කියන තැන. එතකොට apply change කරන්න. එතකොට එන message එකත් yes කරන්න. yes කරාට පස්සේ ඕගොල්ලෝ කියලා black screen එකක් එනවා. black screen එක එද්දිම ඕගොල්ලෝ කරන්න ඕන F12 එක press කරන්න එකවරක්. ඔව් කීපාරක් හරි. press කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට මාරු pen එක drive එක boot කරලා දිනන නම් ඒක පෙන්නනවා. එතකොට ඒක select කරන්න ඕගොල්ලෝ. select කරාට පස්සේ ඕගොල්ලන්ට සාමාන්‍ය විදිහට මේ විදිහට Dell logo එකත් එක්ක ටික වෙලාවක් පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට setup එක එනවා. setup එක ওই විදිහට Windows දාන ක්‍රමයේ system එක තියෙන. ඊට පස්සේ ඔයගොල්ලන්ට ටික වෙලාවක් ওই විදිහට ගියාම ඔයගොල්ලන්ට එනවා මේකේ Windows දාන්න ඕන partition ටික හදාගන්න. මෙන්න මෙතන ඔයගොල්ලෝ අර settings එක හදාගත්තේ නැත්නම් මේ partition ටික පෙන්වන්නේ නැතුව යනවා. ඉතින් ඔයගොල්ලොන්ට මේ channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න, like කරන්න, comment කරන්න, අදහස් ඉදිරිපත් කරන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.